උඩරට මාර්ගයේ දහවනේට විශේෂයෙන්ම සැකසූ මෙම බලවේග කට්ටලයක වටිනාකම ඇමරිකා ඩොලර් මිලියන 10.3ක් එනම් රුපියල් මිලියන 1839ක් අති නවීන S-14 බලවේග කට්ටලයක් එන්ජින් දෙකකින් යුක්තයි. වායු සමනය කළ මැදිරි දෙකක්, දෙවන පන්ති මැදිරි දෙකක් සහ තුන්වන පන්ති මැදිරි තුනකින් මෙම දුම්රිය සමන්විතයි. බලවේග කට්ටලය පරීක්ෂණ දහවනයට යොමු කිරීමෙන් පසුව උඩරට මාර්ගයේ දහවනයට යොදවනු ඇති. උඩරට දුම්රිය මාර්ගය බෑවුම් සහ වංගු සහිත වීම හේතුවෙන් දිගු මැදිරි සහිත දුම්රිය හෝ බලවේග කට්ටල දහවනය කිරීම අපහසු බැවින් දුම්රිය හිගයකට මුහුණ දීමට දුම්රිය දෙපාර්තමේන්තුවට සිදුව තිබෙනවා. ඊට පිළියමක් වශයෙනුයි මෙලෙස බලවේග කට්ටල නවයක් චීනෙන් ආනයනය කිරීමට ප්‍රවහන හා සිවිල් ගුවන් සේවා අමාත්‍යාංශයේ මැදිහත්වීමෙන් දුම්රිය දෙපාර්තමේන්තුව කටයුතු කළේ.